නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ අථ ඛෝ අඤ්ඤතර දේවතා අභික්ඛන්තාය රත්තියා අභෙක්ඛන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕභාසෙත්වා යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨහසි ඒකමන්තං ඨිතා දේවතා භගවන්තං ගාථාය අජ්ජභාසි. බහු දේවා මනුස්සා ච මංගලානි අචින්තයුං ආකංකමානා. හඳුන්වා දෙන සෙන්සඩයින් ටූත්බ්‍රෂ්. එහි විශේෂයෙන් සකසා ඇති අගරම් සොෆ්ට් කෙඳි නිසා එනමෙලට හානි නොකර මෘදු ලෙස සහ වඩාත් හොඳින් ඔබේ දත් පිරිසිදු කරනවා. මෘදු ලෙස සහ වඩාත් හොඳ පිරිසිදු කිරීමකට සෙන්සඩයින් ටූත්බ්‍රෂ් පාවිච්චි කරන්න. සෙන්සඩයින්. අත්තානං බ්‍රූහි මංගල මුත්තමං සේවනා ච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජා ච පූජනීයානං ඒතං මංගල මුත්තමං කොටි රූප දේස වාසෝ ච පුබ්බේ ච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණිධි ච ඒතං මංගල මුත්තමං බාහු සච්ඡං ච සිප්පං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා ඒතං මංගල මුත්තමං මාතා පිතු උපට්ඨානං පුත්ත දාරස්ස සංගහෝ අනාකුණා ච කම්මන්තා ඒතං මංගල මුත්තමං දානං ච ධම්ම චරිය. ඥාතියා ච ඥාතකානං ච සංගහෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං ආරති විරති පාපා මජ්ජපානා ච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං ගාරවෝ ච නිවාදෝ ච සන්තුට්ඨී ච කතඤ්ඤුතා කාලේන ධම්ම ශ්‍රවණං ඒතං මංගල මුත්තමං කන්ති ච සෝවචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං තපෝ ච බ්‍රහ්මචරියා ච අරිය සත්‍යාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගල මුත්තමං පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති අසෝකං විරජං khemං ඒතං මංගල මුත්තමං ඒතා දිසානි කତ୍වාන සබ්බත්තමපරාජිතා සබ්බත්ත සොත්තිං ගච්ඡන්ති තං තේසං මංගල මුත්තමං. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සංඝෝ උජුච සුජුච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්ඡෝ ච සල්ලඋක වුත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්භෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා ये केचि පාන භූතත්ථි තසාවා ථාවරා අනවසේසා දීඝා මහන්තා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා න පරෝ පරං නිකබ්බේත නාති මඤ්ඤේත කත්ත ජිනං කංචි ව්‍යාරෝසනා පටිඝ සංඥා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුෂා ඒක පුත්ත මනුරක්ඛේ ඒවං පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං වුද්ධං අජෝ ච තිරියං ච අසංඛාතං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේකං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි. පුනරේති. උදේත යං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්ස්වාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං යේ බ්‍රාහ්මනා වේදගෝ සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. අපේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්ස්වාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං යේ බ්‍රාහ්මනා වේදගෝ සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ වාසම කප්පයිති. ඒතේන සච්චේන සුවත්ති හෝතු. මේ සත්‍යානුභාවයෙන් සැමට සෙත් වේවා. සිරිදිති මති තේජෝ ජය සිද්ධි මහිද්දි මහා ගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සබ්බන්තරාය නිවාරණ සමන්තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. දවන්තිංස මහා පුරිස ලක්ඛණානුභාවේන අචිත්‍යනුව්‍යංජන ලක්ඛණානුභාවේන අට්ඨුත්තර සතමංගල ලක්ඛණානුභාවේන චබ්බණ්ඩරංස්යානුභාවේන කේතුමාලානුභාවේන දස පාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි ප්‍රඥානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන තේජානුභාවේන විද්‍යානුභාවේන බලානුභාවේන නෙය්‍ය ධම්මානුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන නවලෝකෝත්තර ධම්මානුභාවේන අට්ඨංගික මග්ගානුභාවේන අට්ඨ සමාපත්ත්‍යානුභාවේන ජලවිඤ්ඤානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන. රතනත්තය සරණානුභාවේන තුහිහං සබ්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝමනස්සුපායාසා විනස්සන්තු. සබ්බ සංකප්පා තුහිහං සමිජ්ජන්තු. දීඝායුකෝ හෝතු සත වස්ස ජීවේන සමංගිකෝ හෝතු සබ්බදා. ආකාශ පබ්බත වන භූමි තටාක ගංගා මහා සමුද්ද ආරක්කක දේවතා සදා තුම්හේ අනුරක්කන්තු. සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනානං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන පිටකත්තයානුභාවේන ජින ශාවකානුභාවේන සබ්බේ තේ රෝගා සබ්බේ තේ භයා සබ්බේ තේ අන්තරායා සබ්බේ තේ උපද්දවා සබ්බේ තේ දුන්නිමිත්තා සබ්බේ තේ අවමංගලා විනස්සන්තු. ආයු වඩ්ඩකෝ ධන වඩ්ඩකෝ සිරි වඩ්ඩකෝ යස වඩ්ඩකෝ බල වඩ්ඩකෝ වන්න වඩ්ඩකෝ සුඛ වඩ්ඩකෝ හෝතු සබ්බදා. දුක්ඛ රෝග භය වේරා ශෝකා සබ්බේ උපද්දවා අනේකාන්තරායාපි විනස්සන්තු ච තේජසා. ජය සිද්ධි ධනං ලාභං සුද්ධි භාග්‍යං සුඛං බලං සිරියායුච වන්නෝ ච භෝගං චුද්ධි ච යසවා සතවස්සාච ආයුච ජීව සිද්ධි භවන්තු තේ. සංසාර සාරෝග විනීත නීසං සන්නීත සාතං සුචිසාර දීසං සන්දීරකං සුන්න තනූපාලාසං සංලාප දේසින් පනමේ විසාසං සංසාවිගං කේවල මෝහනා සන්නාහ කං රණේ විශේෂං සංසේවිතං දාසි මුදාර හාසං සම්භාර ධම්මං පනමේ සදාසං සන්දාස ගන්නා සිත පාපනාසං සන්නාපදං සිං හතගෝර පාසං සම්පාරගාමි සුචිසාර වාසං සංවාර සංගං පනමේ රසාසං. සසර සැඩ පාහර නවතා නිවන් වැද. පැතිර නැති දිරිමත් රන් පතක් ලෙද. නිතර දිලෙන තුම් සදහම් දෙසාන ලද. වැතිර වඳිමි මගේ සම්බුදු මහිමි සඳ. සැකතැන් දුරු කරන එලෙසින් නසන. යුදැදුම් ලෙසින් මර යුගයෙහි දිවි රකින. යසුරින් සතුට දෙන කෙලෙසුන් ඇති නසන. නමදිමි බැතින් සිරි සදහම් මිනි පහන. සඟ සැප දෙන නෑසිය යුතු පව් හැම නසන. භව බැමි සුණු විසුණු කර නිති ගුණ පුරණ. ලත් සැප දමා පර තෙර වෙත නෙත යොමන. වඳිනෙමි නිති පතා පින්සරු මහා සඟන. බුද්ධානං ජීවිතස්ස නසක්කාකේන චි අන්තරායෝ කාතුං. බුද්ධානං චම්බණ්‍ය රංසීනං නසක්කාකේන චි අන්තරායෝ කාතුං. බුද්ධානං දන්තිංස මහා පුරිස ලක්ඛණානං නසක්කාකේ නචි අන්තරායෝ කාතුං. බුද්ධානං අභිහට චතුන්නං පච්චයානං නසක්කාකේන චි අන්තරායෝ කාතුං. ඉමේ සංචතුන්නං අච්චරියානං නසක්කාකේන චි අන්තරායෝ කාතුං. ඒතේන සච්ච වජ්ජේන අන්තරායෝ අසේනසතෝ. මාරාදයෝ විනස්සන්තු. ජය සිද්ධි භවන්තු තේ. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. ඉති පිසෝ භගවා අරහං සම්මා. සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති සාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති සුපටිපන්නෝ භගවතු සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතු සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතු සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතු සාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතු සාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති ඒතේන සච්ච වජ්ජේන සොන්ති තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ අත්‍ර ඛෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝති භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සොම් භගවා ඒතදවෝච භූත පුබ්බං භික්ඛවේ දේවාසුර සංග්‍රාමෝ සමෝපබ්බුල්ලෝ අහෝසි අථ ඛෝ භික්ඛවේ සග්ගෝ දේවානමින්දෝ දේවේ තාවතිංසේ ආමංචේසි සචේ මාරිසා දේවානං සංග්‍රාම ගතානං uppajjeyya භයං වා චම්බිතත්තං වා රෝමහංසෝ වා තමේව තස්මින් සමයේ ධජග්ගං උල්ලෝකෙය්‍යා තේ මමං හි වෝ ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්බිතත්තං වා රෝමහංසෝ වා සෝ පහීහිස්සති නෝ චේ මේ ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ පජාපතිත්ථ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත පජාපතිස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්බිතත්තං වා රෝමහංසෝ වා සෝ පහීහිස්සති නෝ චේ පජාපතිස්ස දේව රාජස්ස ධජග්ගංඋල්ලෝකෙය්‍යාත අථ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත වරුණස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්බිතත්තං වා රෝමහංසෝ වා සෝ පහීහිස්සති නෝ චේ වරුණස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත අථ ඊසානස්ස දේව රාජස්ස ධජග්ගං උල්ලෝකෙය්‍යාත ඊසානස්ස හි වෝ දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං යං භවිස්සති භයං වා චම්බිතත්තං වා රෝමහංසෝ වා සෝ පහීහිස්සති තං ඛෝ පන භික්ඛවේ සක්කස්ස වා දේවානමින්දස්ස ධජග්ගං උල්ලෝකයතං පජාපතිස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං වරුණස්ස වා දේව රාජස්ස ධජග්ගං උල්ලෝකයතං ඊසානස්ස වා දේව රාජස්ස ධජග්ගං. භයතං යං භවිස්සති භයං වා සම්භිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහීයේථාපි නෝපි පහීයේථ තං කිස්ස හේතු සක්කෝ භික්ඛවේ දේවානමින්දෝ අවීතරාගෝ අවීතදෝසෝ අවීතමෝහෝ භීරුච්ඡම්භි උන්ත්‍රාසි පලාහි යහංච කෝ භික්ඛවේ ඒවං වදාමි සචේතුම්හාරං භික්ඛවේ අරඤ්ඤගතානං වා රුක්ඛමූලගතානං වා ශුඤ්ඤාගාරගතානං වා උප්පජ්ජෙය්‍ය භයං වා සම්භිතත්තං වා ලෝමහංසෝ වා මමේව තස්මින් සමයේ අනුත්තරෙය්‍යාථ ඉති පිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති මමං හි වෝ භික්ඛවේ අනුත්සරතං යං භවිස්සති භයං වා සම්භිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහීයිස්සති නෝ චේ මං අනුස්සරෙය්‍යාථ අථ ධම්මං අනුස්සරෙය්‍යාථ ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති ධම්මං හි වෝ භික්ඛවේ අනුස්සරතං යං භවිස්සති භයං වා සම්භිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහීයිස්සති නෝ චේ ධම්මං අනුස්සරෙය්‍යාථ අථ සංඝං අනුස්සරෙය්‍යාථ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සංඝං හි වෝ භික්ඛවේ අනුස්සරතං යං භවිස්සති භයං වා සම්භිතත්තං වා ලෝමහංසෝ වා සෝ පහීයිස්සති තං කිස්ස හේතු තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ වීතරාගෝ වීතදෝසෝ වීතමෝහෝ අභීරු අච්ඡම්භි අනුත්‍රාසි අපලාහීති ඉදම වෝච භගවා ඉදං වත්වා සුගතෝ අථාපරං ඒතද වෝච සත්තා අරඤ්ඤේ රුක්ඛ මූලේ වා ශුඤ්ඤාගාරේව වෝ අනුස්සරේථ සම්බුද්ධං භයං තුම්හාක නෝ සියා නෝ චේ බුද්ධං සරෙය්‍යාථ ලෝකජිත්තං නරාසභං අථ ධම්මං සරෙය්‍යාථ නිය්‍යානිකං සුදේශිතං නෝ චේ ධම්මං සරෙය්‍යාථ නිය්‍යානිකං සුදේශිතං අථ සංඝං සරෙය්‍යාථ පුඤ්ඤක්ඛෙත්තං අනුත්තරං එවං බුද්ධං සරන්තානං ධම්මං සංඝං ච භික්ඛවෝ භයං වා සම්භිතත්තං වා ලෝමහංසෝ නයෙස්සති තේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්දක නිමාවේ තේන කෝපන සමයේන ආයත්මා මහා කස්සපේන. කස්සපෝ පිප්ඵලිමුඛායං විහරති ආබාධිකෝ දුක්ඛිතෝ බාල අථ ඛෝ භගවා සායඤ්ඤ සමයං පතිසල්ලානා වුට්ඨිතෝ වේනායත්මා මහා කස්සපෝ තේනුපසංකමි උපසංකමිත්වා පඤ්ඤත්තේ ආසනේ නිසීදී නිසජ්ජ ඛෝ භගවා ආයස්මන්තං මහා කස්සපං ඒතදවෝච කච්චි තේ කස්සප කමනීයං කච්චි යාපනීයං කච්චි දුක්ඛා වේදනා පටික්කමන්ති නෝ අභික්කමන්ති පටික්කමෝ සානං පඤ්ඤායති නෝ අභික්කමෝ තේන මේ භන්තේ කමනීයං යාපනීයං බාහුලා මේ දුක්ඛා වේදනා අභික්කමන්ති නෝ පටික්කමන්ති අභික්කමෝ සානං පඤ්ඤායති නෝ පටික්කමෝ සත්ති මේ කස්සප බොජ්ක්‍ධංගා මයා සම්මදග්ඝාතා භාවිතා බහුලීකතා අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති කතමේ සත්ථ සති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදග්ඝාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ධම්ම විචය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදග්ඝාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති විරිය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදග්ඝාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පීති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදග්ඝාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදග්ඝාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති සමාධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදග්ඝාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ ඛෝ කස්සප මයා සම්මදග්ඝාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ඉමේ ඛෝ කස්සප සත්ථ බොජ්ක්‍ධංගා මයා සම්මදග්ඝාතා භාවිතා බහුලීකතා අභිඥාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති තග්ග භගව බොජ්ක්‍ධංගා තග්ග සුගත බොජ්ක්‍ධංගා තීතන වෝච භගවා අත්තමනෝ වායස්මා මහා කස්සපෝ භගවතෝ භාසිතං අභිනන්දී වුට්ඨාහිතායස්මා මහා කස්සපෝ තම්හා ආබාධා තථා පහීනෝ ජායස්මතෝ මහා කස්සපස්ස සෝ ආබාධෝ අහෝසීති ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්දක නිවාපේ තේන කෝපන සමයේන ආයස්මා මහා මොග්ගල්ලානෝ ගිජ්ඝකූටේ පබ්බතේ විහරති ආබාධිකෝ දුක්ඛිතෝ බාල නිදානෝ අථ ඛෝ භගවා සායන්න සමයං පතිසල්ලානා වුට්ඨිතෝ යේනායස්මා මහා මොග්ගල්ලානෝ. තේනුපසංකමි උපසංකමිත්වා පඤ්ඤත්තේ ආසනේ නිසීදීති සජ්ජකෝ භගවා ආයස්මන්තං මහා මොග්ගල්ලානං ඒතද වෝච කච්චි තේ මොග්ගල්ලාන කමනීයං කච්චි යාපනීයං කච්චි දුක්ඛා වේදනා පටික්ඛමන්ති නෝ අභික්ඛමන්ති පටික්ඛමෝසානං පඤ්ඤායති නෝ අභික්ඛමෝති න මේ භන්තේ කමනීයං න යාපනීයං බාල්හා මේ දුක්ඛා වේදනා අභික්ඛමන්ති නෝ පටික්ඛමන්ති අභික්ඛමෝසානං පඤ්ඤායති නෝ පටික්ඛමෝති සත්ථි මේ මොග්ගල්ලාන බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය තං වත්තන්ති කතමේ සත්ථ සති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ධම්ම විචය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති විරිය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති වීති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති සමාධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ ඛෝ මොග්ගල්ලාන මයා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ඉමේ ඛෝ මොග්ගල්ලාන සත්ත බොජ්ක්‍ධංගා මයා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති තග්ග භගව බොජ්ක්‍ධංගා තග්ග සුගත බොජ්ක්‍ධංගා ඉදම වෝච භගවා අත්තමනෝ ආයස්මා මහා මොග්ගල්ලානෝ භගවතෝ භාසිතං අභිනන්දි වුට්ටායිතායස්මා මහා මොග්ගල්ලානෝ ධම්මා ආබාධා තථා පහීනෝ ඡායස්මතෝ මහා මොග්ගල්ලානස්ස තෝ ආබාධෝ අහෝසීති ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති වේළුවනේ කලන්තක නිවාසේ තේන කෝපන සමයේන භගවා ආබාධිකෝ හෝති දුක්ඛිතෝ බාලගිලානෝ අථ ඛෝ ආයස්මා මහා චුණ්ඩෝ සායන්න. සමයං. අයං පටිසල්ලානා වුට්ඨිතෝ යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසීදී ඒකමන්තං නිසින්නං ඛෝ ආයස්මන්තං මහාචුන්දං භගවා ඒතද වෝච පටිපන්තු තං චුන්ද බොජ්ක්‍ධංගාති සච්චි මේ භන්තේ බොජ්ක්‍ධංගා භගවතා සම්මදක්ඛාතා භාවිතා බහුලී කතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති කතමේ සත්ථ සති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලී අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ධම්ම විචය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති විරිය සම්බොජ්ක්‍ධංගෝ ඛෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පීති සම්බොජ්ක්‍ධංගෝ ඛෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති පස්සද්ධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති සමාධි සම්බොජ්ක්‍ධංගෝ ඛෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති උපේක්ඛා සම්බොජ්ක්‍ධංගෝ ඛෝ භන්තේ භගවතා සම්මදක්ඛාතෝ භාවිතෝ බහුලීකතෝ අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තති ඉමේ ඛෝ භන්තේ සත්ථ බොජ්ක්‍ධංගා භගවතා සම්මදක්ඛාතා භාවිතා බහුලීකතා අභිඤ්ඤාය සම්බෝධාය නිබ්බානාය සංවත්තන්ති තග්ගචුන්ද බොජ්ක්‍ධංගා තග්ගචුන්ද බොජ්ක්‍ධංගාති ඉදම වෝචායස්මා මහා චුන්දෝ සමනුඤ්ඤෝ සත්තා හෝසි වුට්ඨාහි ච භගවා ධම්මා ආබාධා තථා පහීනෝ ච භගවතෝ සෝ ආබාධෝ අහෝතේන හෝතු තේ ජය මංගලං එවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහරති සිගිරිස්මින් පබ්බතේ තත්‍ර ඛෝ භගවා භික්ඛු ආමන්තේසි විද්ධ හෝති භදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුං භගවා ඒතද වෝච පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං වේ භාරං පබ්බතන්ති එවං භන්තේ තස්ස පි ඛෝ භික්ඛවේ වේභාරස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං පණ්ඩවං පබ්බතන්ති එවං භන්තේ තස්ස පි ඛෝ භික්ඛවේ පණ්ඩවස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං වේ පුල්ලං පබ්බතන්ති එවං භන්තේ තස්ස පි ඛෝ භික්ඛවේ වේ පුල්ලස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි අඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ තුම්හේ භික්ඛවේ ඒතං ගිද්ධකූටං පබ්බතන්ති එවං භන්තේ තස්ස පි ඛෝ භික්ඛවේ ගිද්ධකූටස්ස පබ්බතස්ස අඤ්ඤාව සමඤ්ඤා හෝසි. අනඤ්ඤා පඤ්ඤත්ති පස්සත නෝ ධුම්මේ භික්ඛවේ ඉමං ඉසිකිළිං පබ්බතන්ති එවං භන්තේ ඉමස්ස පි ඛෝ භික්ඛවේ ඉසිකිළිස්ස පබ්බතස්ස ඒසාව සමඤ්ඤා හෝසි ඒසා පඤ්ඤත්ති භූත බුද්ධං භික්ඛවේ පංච පච්චේක බුද්ධ සතානි ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ තිය නිවාසිනෝ හයේසුං තේ ඉමං පබ්බතං පවිසන්තා දිස්සන්ති පවිට්ඨා න දිස්සන්ති තමේනං මනුස්සා දිස්වා ඒව මාහංසු අයං පබ්බතෝ ඉමේ ඉසිකිළීති ඉසිකිළි ඉසිකිළිත්තේව සමඤ්ඤා උදපාදි ආචික්ඛිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමානි චිත්තයිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමානි දේසිස්සාමි භික්ඛවේ පච්චේක බුද්ධානං නාමානි තං සුනාත සාධුකං මනසිකරෝත භාසිස්සාමි ඉති එවං භන්තේති කෝ තේ භික්ඛු භගවතෝ පච්චස්සෝ සුං භගවා ඒතද වෝච අරිට්ඨෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි උපරිට්ඨෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි අකරසිඛී නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි අසස්සී නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි සුදස්සනෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි පියදස්සී නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි ගන්ධාරෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි පිණ්ඩෝලෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි උපාසකෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි නීතෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි තතෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි සුතවා නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි ධාවිකන්තෝ නාම භික්ඛවේ පච්චේක සම්බුද්ධෝ ඉමස්මින් ඉසිකිළිස්මින් පබ්බතේ චිර නිවාසී අහෝසි සත්ත සාරානි නිරාසා පච්චේක වී වජ්ජ ගමුං සුබෝධින් ඒතං විසල්ලානං අරුත්තමානං නාමානි මේ චිත්ත යතෝ සුනාත අරිට්ඨෝ පරිට්ඨෝ තකර සිඛී අසස්සී සුදස්සනෝ පියදස්සීච බුද්ධෝ ගන්ධාරෝ පිණ්ඩෝලෝ උපාසකෝ ච නීතෝ තතෝ සුතවා භාවිතත්ථෝ සුම්භෝ සුභෝ මේ තුලෝ අට්ඨමෝ ච අතස්සු මේ ගෝ අනිහෝ සුදාඨෝ පච්චේක බුද්ධා ඵලහෙත්තිකීනා හිංගෝ ච හිංගෝ ච මහානුභාවා ජාලිනෝ මුනිනෝ අට්ඨකෝ ච අථ කෝසලෝ බුද්ධෝ අතෝ සුබාහු උපනේමිසෝ නේමිසෝ සන්ත චිත්තෝ සජ්ජෝ තතෝ විරජෝ පණ්ඩිතෝ ච. ලාලූපකාලා. විජිතෝ ජිතෝ ච අංගෝ ච පංගෝ ච ගුතිජ්ජිතෝ ච පස්සී ජහි උපධිං දුක්ඛ මූලං අපරාජිතෝ මාර බලං අජේසි අත්ථා පවත්තා සරභංගෝ ලෝමහංසෝ උච්ඡන්දමායෝ වසිතෝ අනාසවෝ මනෝමයෝ මානච්ඡිදෝ ච බන්ධුමා තථා විමුත්තෝ විමලෝ ච කේතුමා තුම්බරාගෝ ච මාතංගෝ අරියෝ අතච්චුතෝ අච්චුත ගාමග්ගාමකෝ මණ්ඩලෝ දබ්බිලෝ සුප්පතිට්ඨිතෝ අසය්‍යෝ khේමා විරතෝ ච සෝරතෝ සූරණ්ණයෝ සංඝෝ අතෝ විරුච්ඡයෝ අපරෝ මුනීසය්‍යෝ අනෝමණික්ඛමෝ ආනන්ද නන්දෝ උපනන්දෝ ද්වාදස භාරද්වාජෝ අන්තිම දේහධාරී බෝධි මහානාමෝ අතෝ විරුත්තරෝ ඒති සිඛී සුන්දරෝ භාරද්වාජෝ සූපකිස්සා බලන්ධනච්ඡිදා උපතීරී තණ්හච්ඡිදෝ ච සීධරී බුද්ධෝ අහු මංගලෝ වීතරාගෝ උතපච්චිදායාලිනින් දුක්ඛ මූලං සන්තං පදං අජ්ජගමු උපෝසථෝ සුන්දරෝ සච්චනාමෝ ඒසෝ ජයන්තෝ පදුමෝ උප්පලෝ ච පදුමුත්තරෝ රක්ඛිතෝ පබ්බතෝ ච මානත්තද්ධෝ සෝධිතෝ වීතරාගෝ කන්නෝ ච බුද්ධෝ සුවිමුත්ත චිත්තෝ ඒතේ ච අඤ්ඤේ ච මහානුභාවා පච්චේක බුද්ධා භවනෙත්ති හීනා තේ සබ්බ සංඝාති ගතේ මහේසී පරිනිබ්බුතේ වන්දත අප්පමිය්‍යේ ඒතේන සච්ච වජ්ජේන සොත්ථි හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු.